මේ මොහොතේ ආරාධනය කරනවා දැඩි සහෝදරත්වයෙන් යුතුව ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩල සභික ආදරණීය ලාල් කාන්ත සහෝදරයාට වේදිකාවේ ඉන්න අපේ පක්ෂ නායක අනු කුමාර දිසානායක සහෝදරයා ඒ වගේම लेखा शिल्ला सहोद देशपालन मंडली उद्यमकार सभा सीलुम सहोद सहोद अवसराय सहभागिवन आदरणीय सहोद सहोदरी गौरवीय मामने माधिवेदी हितव जनाधिपति वरयाट अवरुदु देकहमारक वेलातीन देदास पहलवे जनवरी अट इंदला अवरुदु देकहमारक मैत्रीपाल सिरिसेना मैतितुमा जनाधिपति कम करलातीन एहा समानम कालयक अग्रामात्य रणिल विक्रमसिंह मैतितुमा अगमति कम कर लती आंडोट अवरदू देखाट अगमति टाय जनाधिपति टाय अवरदू देखा मारकिन मे अवरदू देखा मार तुल आंड मुनाद रटट दनेन जनतावट दनेन जनतावगे प्रश्न वलट गटलट लबादीप उत्तर गेल हे हुंगाक देन कुट किया उत्तर ने अपिटात ने आंडोटात महालो कुट किया दे आगने अपि अहवाल दे करा अहवाल दे करा अहवाल दे करा गया ओगल्लो प्रवृत्ति आहन कुट अहुआना में साथी देहकट वितर खाली में आंडो गोडनागन लुकुदायक अत्यक दीप अतुरलिये रतनहामुद्रो कियनवा मे आंडुन बलापुर किसी दया कर बेरेम मे आंड इन गवागे मैं एक्सइज जाति पक्षे मंत्री मंत्री का मारगन दिन एक्सइज जाति पक्षे आंड एक्सइज जाति पक्षे आंड आंड नायक आंड नायक रणिल विक्रम सिंह महत्या राज्य नायक मैत्रीपाल सिरिसेन महत्या आंड नायक एक्सजाति पक्षे राज्य नायक श्रीलंका निदास पक्षे श्रीलंका निदास पक्ष की वोट कौरुद्धानो बागे बागे अड़कोटस श्रीलंका निदास पक्ष बागे अड़कोटस इलीके महिंद राजपक्ष महत्या श्रीलंका निदास पक्ष दी आंडोट तिबुना देवंत आर्थिक सलस्म आंडू आप दवसिंदे नायकन नायकन रटराज्य हेमतनम थवनायक आयोजक नमूत आंडे आर्थिक प्रतिपत्ति आंडे आर्थिक सलस्म दिगिन दिगट मेदरी पत्र नायकन की दिगट कथाकर मातृकाउतम नायक अब मेधावसल साकाचाकिन अभी एहन एहन अडु नायकता नायकन किय किय आंड गिनाव एम एम आर्थिकेट उत्तर कियला एगोल्लंगे सलस्म जनता के सलस्म एगोल्लंगे सलस्म गिनाव काटत मतकनं रणिल विक्रम सिंह महात्या वर प्रकाशकर कौर विरुद्ध यम कर्ण किय ඒ කරන දේ කරනවා කියලා කිව්වේ ගිය අවුරුද්දේ ජුනි මාසයේ අවසන් වෙන්න කලින්. නමුත් ඒක කරන්න බැරි වුණා. ඊට පස්සේ කිව්වා මේ අවුරුද්දේ ජුනි මාසයේ ඉවර වෙන්න කලින් කරනවා කියලා දැන් ජුනි මාසයේ ඉවර වෙන්න ළඟයි. හැබැයි තාම කරන්න බැරි වුණා. ආණ්ඩුවේ ආර්ථික සලස්මට ඕනකමක් තියෙනවා. නමුත් කරන්න බැරි වුණා. ඉන්දියාවත් එක්ක ගියුසුමක් අසංකරන්න සූදානම් කරගත්ත කඩිමුඩියේ
एक मेरटे दवन प्रश्न उत्तर गल सहोदर सहोदर मत कहती एक नम एक नम एट का खड़ी मुड़िए ना खड़ी मुड़िए ना जनता अदास्वीमे खड़ी मुड़िए खड़ी मुड़िए अरगल सटन उत्ता विद्वत् मेकट विरुद्ध वावेलियट दवंत उद्योषण अज्ञाव इहल मटमे वृत्ति के इंजीनियर संघ वैद्यदारे संघ में एहा सामन मटमे तेन वृत्ति के विशाल वशेन अरगले उद्योषण पारट आव अभी पक्षाकृतर जनता मुक्ति पेरमु अपे पक्ष नायकत्ते एक दवंत उद्योषण मतवाद कटे अरगन दिया श्रीलंका निदास पक्ष एलिए क्या इलिए क्या है एक लगते हम विरोध तावे एक लंड बुलवां बुलवां की देर देख बुआ अवसान इतने मुकदमे उन्हें करने वाकी है बेका थाम करने बैठे हुए दें आंधुआ बैठते हैं गत्तों एक लंगे आर्थिक पति पत्ते इस रात गेनी अंडे अत्यावश्य देवंत वैदक विधि के तमाई एक लोग में इंडिया वत्ते का संगर ना हेब जनता विरोध अत्यक् जनता अरगले अत्यक् आंडूट करगण बरी आंडूक अलग हदन वकीुआ कपाद वकीुआ वासीदायक हदन वकीुआ नम जनता वगैंह विरोध ऊर्द समिति करबु अरगले पुदु जनता पारट बैसी मे प्रतिफल अब पक्षे दीपु नायक मे सियाल निशा मुखदूने एक एक पत्तकी करण बैरे उना ताम इतुरुवेला तीयनो ताम इतुरुवेला तीयनो इलंगट हंबंदट वराय चीन चीन एट देनवाई केन साकच्चा हरि कलबले एट केना हरि इक्मंटा पुदुम तदियम तिब्बे जनता वगे उद्योषणा अभी भारत बैसा वृत्तीय समिति अरगल कर अवसान मुखद एक गणत मे दिन वाले कथावक ने एक गणत मे दिन वाले कथावक ने इतकोट इटका की है ना दिवसु मगन मे दिन वाले कथावक ने अभी दान ने अभी नोदन होता कथा दीन वो देखे है भाई एलियट पेन ने एलियट पेन ने ये वगे मत भाई हम बंद वाला कथावत मे दिन वाले अपने अहन ने इतको जनवरी मसे पटंगे हमबंद वराय संबंध प्रश्न तेक् अभी हमबंद गिया महापारे अरगल पिलपाल गिया दवंतर श्रीमक्तिब थवत् कट्टीट पश्य पार बेस अरगल प्रहार आंडुतने पड़ी पड़ी केंद्रीन सद पटंग अभी ओट नयक समारोहन पटंग अवसान कुमारी ये तिबुन थादियम सापेक्ष कथाव अडूला जनता विरोधतावे हमुए जनता वगे अरगले हमुए आंडुए ये आर्थिक कोल्लय तावकालिक नतरवेला सुमत संबंध केलिम आर्थिक केलिम आर्थिक प्रति संस्करण भत्तर अदालवे एकत उन्न पत्तकिन दियनु इलंगर तवत्ते वावागुलन मतकाई कोलम वराय देवंत उच्चोसने काव अरगले काव कोलम वराय नगेनिर जटिय इंदियावट फेवरीमट यनवाय केन कारणाव दडिबिडिय क्रियात्मक उना दडिबिडिय क्रियात्मक उना मे अदासं करनवा हेटासं करनवा कियला किव्वा असं करला एकटु अवसन करनवा कियला किव्वा නමුත් තාම නැහැ. තාම කරන්න බැරි වුණා. ඒතර ආණ්ඩුව ලොකු ආර්ථික සැලසුමක් ගෙනව. ලොකු ආර්ථික සැලසුමක් ගෙනව. ඒක ඇතුලේ කොළඹ වරායේ නැගෙනහිර ජටිය දෙන එක අත්‍යවශ්‍ය කාරණයක් බවට පත්ලා තිබ්බා ඒගොල්ලන්. අපිට නෙමෙයි. නමුත් කරන්න බැරි වුණා. ආණ්ඩුවට ආණ්ඩුවේ කාලෙන් භාගයක් ඉවරයි. ජනාධිපතිගේ කාලෙන් භාගයක් ඉවරයි. අක්‍රාමාත්‍යවරයාගේ කාලෙන් භාගයක් ඉවරයි.
என ஆண்டு ஆர்த்திக செலஸ்ம கொல்லக்காரி விஜயக தடி பிடி அரகினாபு ஆர்த்திக செலஸ்மே எம் எம் காரண நதர கரண்ண ஆண்டோட சித்த வேலா தீனோ பசு பச கண்ண சித்த வேலா தீனோ அடிய பசர கண்ண சித்த வேலா தீனோ பொதுஜன அரகலவல சக்திய ஆண்டுவ தகமு நிசா ஏ விதரக் நிமே ஓலன மதகை தேவந்த வடவர்ஜனைய கியா खनिज तेल संस्था ये वेडवाज ने अति सार्थक होना खनिज तेल गबडावलिन एक खनिज तेल बाउसर एलियन घट अडपन तत्व वाहन पारण वीन तत्व इंदर बिर मलवली तेल नतिया देवंतर अक्का ඒ අරගලයේ හමුවේ ආණ්ඩුවට සිද්ධ වුණා ගිසුමක් මගින් කණිජ තෙල් වෘත්තීය සමිතිත් එක්ක යම් යම් එකඟතාවයන්ට යන්නේ කෙසේ වෙතත් ඒක කරනවා කියලා කිව්වා තාම නැහැ ඒ ගැන සාකච්ඡාවක් නැහැ මේ විදිහට බැලුවොත් ජාතික වශයෙන් ආණ්ඩුව ආණ්ඩුවේ ආර්ථික කොල්ලය පදනම් කරගෙන අරගෙන ආපු ජනතාව අඹරගෙන පෙරලගෙන ඩෝසර් කරගෙන කරන්න හදපු මූලික ආර්ථික සැලසුම් කීපයක්ම මේ වෙනකොට ආණ්ඩුවට පස්සට ගන්න සිද්ධ වෙලා තිබෙනවා ජනතාවගේ අරගල නිසා ජනතාවගේ අරගල නිසා විතරක් නෙමෙයි සහෝදර සහෝදරයනි ඒකට බලපාලා තියෙන තවත් කාරණා තිබෙනවා තවත් කාරණා තිබෙනවා ඒක තමයි මේ ආණ්ඩුවේ ස්වභාවය මේ ආණ්ඩුවේ ස්වභාවය ඔයගලන්ට මතකයි මුදල් අමාත්‍යාංශේ රවි කරුණානායක ඇමතිතුමාගේ මූලිකත්වයෙන් අග්‍රාමාත්‍යවරයාගේ මග පෙන්වීම යටතේ ස්විප් ටිකට් එක රුපියල් 30ක් කරා රුපියල් 30ක් කරා 30ක් කරලා මුද්‍රණය කරා ඒක විකුණන්න පටන් ගත්තා විකටම උද්ඝෝෂණාව අරගලාවයකට විරුද්ධව අවසානයේ කට්ටිය ජනාධිපති හම්බෙන්න ගියා ජනාධිපති ආපහු 30ක 20 කරා 30ක 20 කරා එතකොට ආණ්ඩුවේ ස්වභාවය ආණ්ඩුවේ නායකයා එකක් දෙනවා ජනතා විරෝධය වෙනකොට රාජ්‍ය නායකයා ඒක ආපහු ටිකක් පස්සට ගන්නවා වෙනස් කරනවා ආණ්ඩුවේ නායකයා යම් යම් ආර්ථික කොල්ලකෑමේ සැලසුම් ගෙනාවා අගමැතිවරයා ජනතාවගේ විරෝධය වෙනකොට ආපහු ටිකක් පස්සට ගත්තා ඔය විදියට මේ වෙනකොට ඉදිරියට ගෙන ආපු බොහෝ ව්‍යාපෘති එක්ක නතර වෙලා තියෙනවා එක්ක පස්සට අරගෙන තියෙනවා එක්ක යටින් කුමන්ත්‍රණයේ ඉන්න කරමින් ඉන්නවා ඒවා නැවත සූක්ෂම විදියට ඉස්සරහට අරගෙන නමු ජාතික මට්ටමින් කියපු කිසිදු ව්‍යාපෘතියක් මේගොල්ලන්ට තාම කරන්න පුළුවන් වෙලා නැහැ. බදුලේ දිස්ත්‍රික්කේ අනිත් පැත්තේ මොනරාගල දිස්ත්‍රික්කේ අනිත් පැත්තේ අම්පාර දිස්ත්‍රික්කේ දිස්ත්‍රික්ක තුනම ආවරණය වෙන විදිහට අක්කර 62000 සම්බන්ධ කරගෙන සීනි සමාගමක් පටන් ගන්න යනවා. ඇමරිකානු සමාගමක් එක්ක ඒක ලියාපදිංචි කරලා තියෙන්නේ සිංගප්පූරුවේ. නමුත් ඇමරිකානු සමාගම අපේ සම්බන්ධ විද්‍යාරත්න සහෝදරය ඇතුළු ඒ ප්‍රදේශයේ ජනතාව අද දැවන්ත අරගලයක් කරගෙන යනවා ඒකට විරුද්ධව ඒ අරගලයේ හමුවේ එක්තරා ප්‍රමාණයකට ආණ්ඩුව අඩිය පස්සට අරගෙන තියෙනවා අඩිය පස්සට අරගෙන නවත්තලා නැහැ තාම අඩිය පස්සට අරගෙන තියෙනවා එහෙනම් ආණ්ඩුව යම් යම් දේවල් ගෙනාව දඩිබිලියක් තිබ්බා ඊටම කලබලෙන් මේවා ගෙනාවා නමුත් ක්‍රියාත්මක කරන්න හම්බුන්නේ නැහැ ක්‍රියාත්මක කරන්න හම්බුන්නේ නැහැ අද ආණ්ඩුවේ තියෙන මෙන්න මේ ස්වභාවය ජනතාව හරියට ගන්න ඕන හරියට තේරුම් ගැනීම අත්‍යවශ්‍ය කාරණයක් ඔයගොල්ලෝ දන්නවා ජනාධිපතිවරයාගේ භාගයක් ආණ්ඩුවේ පක්ෂේ එතුමගේ පක්ෂේ ඉතුරු කෑල්ල එළියේ इतर क्या ले ली
එතුමට ඕනකම තියෙනවා ඉතුරු කෑල්ල එකතු කරගන්න. ඉතුරු කෑල්ල එකතු කරගන්න. එහෙනම් එළිය අරගල වෙනකොට එළියේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සම්බන්ධයත් අරගල කරද්දී අරගලට මැදිහත් ඇද්දී ජනතාවගේ දවන්ත විරෝධයක් ඇද්දී රාජ්‍ය නායකයන් සිද්ධ වෙලා තිබෙනවා ඒ විරෝධතාවයන් සම්බන්ධයෙන් යම් පමනකට හිතන්න මොකද එළිය තියෙන කෑල්ල තමන්ට එකතු කරගන්න ඕනකම තියෙන නිසා එළිය තියෙන කෑල්ල එකතු කරගන්න ඕනේ නැත්නම් ඒක නොසලකා යන තත්වයක් නම් තත්ත්ව වෙනස් එළිය තියෙන කෑල්ල එකතු කරගන්න මෙයාට ඕන ඒකේ මුදුර සුද්ධ කරලා ඒකේ ඔළුව පැත්තකින් තියලා ඒකේ හිස ගසා දාලා කඳ එකතු කරගන්න ඕන එහෙනම් ඒ කඳ ජනතා අරගල වලට සම්බන්ධ වෙනවනම් හම්බන්තොට අරගලයට සම්බන්ධ වෙනවනම් කණිජ තෙල් එකේ අරගලයට සම්බන්ධ වෙනවනම් කොළඹ වරායේ අරගලයට සම්බන්ධ වෙනවනම් ඒ තැන් වල උරුසමිට සම්බන්ධ වෙනවා සම්බන්ධ වෙනවා පොදු ජන අරගලයට ඒගොල්ලෝ යම් පමණකට සම්බන්ධ වෙනවනම් ඒ කෑල්ල එකතු කරගන්න නම් ඒ කෑල්ල තලන පැත්තකට අද රාජ්‍ය නායකයන ටිකක් යන්න අමාරුයි අනමාරුයි. ඔයගොල්ලෝ දන්නවා රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුවට කලින් ආණ්ඩුව මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව යමක් කරන්න හිතුවනම් කලලා පෙලලා ඩෝසර් කරලා ජනතාවට වෙඩි තියලා මරලා සුදු වෙන් දාලා උස්සලා හරි වැඩේට බැස්ස බලේ බලේ ස්වභාවය. එයාට ලොකු බලයක් තිබ්බා. එයාට ලොකු බලයක් තිබ්බා. එයා බලේ පාවිච්චි කරා. ජේ.ආර්. ජයවර්ධන මහත්තයා කාලේ විරෝධතා ආවා. ඔයගොල්ලෝ දන්නවා ඉන්දු ලංකා කිසුම ආවා. විරෝධතා ආවා. ඕනතරම් විරෝධතා ආවා. එයා පක්ෂ තහනම් කරා. එයාට අවශ්‍ය දේවල් කරා. හයම් පහක බලයක් තිබ්බා. විධායක ජනාධිපති බලතලයා ඉහළම වශයෙන් පාවිච්චි කරා. පාවිච්චි කරලා මේක බුල්ඩෝසර් කරගෙන ගියා. විරෝධතා ගණන් ගත්තේ නැහැ. විරෝධතා ගණන් ගත්තේ නැහැ. අද ආණ්ඩුවටත් මර්ධනයක් ගෙනියන්න ඕනකම තිබෙනවා. ඕනකම තිබෙනවා ඊයේ ශිෂ්‍යයන්ට ගැහුවා ශිෂ්‍යයන් ගොළු පැලුවා හිරේ දැම්මා මර්ධනයක් තියෙනවා නමුත් ඒගොල්ලන්ට බලාපොරොත්තු වෙන ආකාරයට මර්ධනය ගන්න පුළුවන් වෙලා නැහැ තාම පුළුවන් වෙලා නැහැ දැන් ආණ්ඩුවට අවුරුදු දෙකමාරයි දේශපාලනේදී අපි කතා කරනවා ආණ්ඩුවක හොඳම කාලේ ආණ්ඩුවක ශක්තිමත්ම කාලේ ඒ ආණ්ඩුවට බලය ලැබෙච්ච මුල් කාලේ කියලා එහෙනම් වර්තමාන ආණ්ඩුව Tamanට බලය ලැබෙච්ච මුල් කාලය තුල එට්ටක කිවුසුම ගහන්න ගියා දඩි පිටියේ ඇයි ඒ ශක්තිය පාවිච්චි කරලා හම්බන්තොට වරාය දෙන්න ගියා හම්බන්තොට ඉලං අක්කර 15000ක් දෙන්න ගියා කොළඹ වරාය නගරේ ජාතිය දෙන්න ගියා තෙල් ටැංකිය ටික විකුණන්න හැදුවා තවත් ගොඩක් ජාති කරන්න හැදුවා ජනතාව පෙරලගෙන තලාගෙන යන්න හැදුවා තමන්ගේ ශක්තිය උපරිම වෙලාවේ නමුත් මේ ආණ්ඩුවට තමන්ගේ ශක්තිය උපරිම වෙලාවෙත් ඒ දේවල් කරන්න බැරි වුණා නම් කරන්න ඉඩ දුන්නේ නැත්තම් මේ රටේ ජනතාව ඉදිරි අවුරුදු දෙකමාරවුන්ගේ දුර්වල කාලය ඒ කාලය තුල මේ ආර්ථික කොල්ලය කරන්න මේ රටේ ජනතාව ඉඩ දෙන්නේ ඒක සාධිකයි ඉඩ දෙන්න එක සාධිකයි ශක්තිමත්ම වෙලාවෙත් බැරි නම් දැන් කොහොමද බෑ හැබැයි බැරි වෙන්නේ නිකන් නෙමෙයි අපි අවදියෙන් හිටියොත් අපි හරියට අපේ වැඩේ කරොත් අපි හරියට ජනතාව පෙළ ගැස්සලා සටන හරියට කරොත් හරියට නායකත්වය දෙන්න අපි සූදානම් ජනතාවේ නායකත්වයක පෙළ ගැහිලා ඉදිරියට යන්න සූදානම් අපි ලෑස්ති ආණ්ඩුවේ ආර්ථික කොල්ලයටත් මේ ආණ්ඩුවේ ජනතා ද්‍රෝහි මර්ධනකාරී පිළිවෙතට අත්තරයිව ජනතාව පාට බසලා සටන් කරලා ජයග්‍රහණ ගන්න අපි සූදානම් ඒ විතරක් නෙමේ සහෝදර සහෝදරීනි මේ ගෙවිච්ච කාලය තුල පළාත් පාලන ඡන්ද කල් දාලා තියෙනවා ඒකෙන්ද නියමිතයි පළාත් සභා ඡන්ද දැන් එන්න නියමිතයි ආයතන තුනක එන්න නියමිතයි අගෝස්තු මාසේ වෙනකොට ඉවරයි කාලේ පළාත් සභා ඡන්දේ ඊළඟට පාර්ලිමේන්තු ඡන්දේ ඊළඟට ජනාධිපතිවරණේ තියෙන කතාව ගොඩක් ව්‍යවස්ථා සංශෝධන අලුත් ව්‍යවස්ථාවකුත් එක්ක නමුත් අපි ගත්තොත්
රටේ ජාතික ඡන්ද හතරම මේ අවුරුදු දෙකමාර තුල එන්න තියෙනවා රටේ ජාතික ඡන්ද හතරම එන්න තියෙනවා පළාත් පාලන ඡන්ද පළාත් සභා ඡන්ද ඊළඟට පාර්ලිමේන්තු ඡන්ද ඊළඟට අපි ජනාධිපතිවරණ කියලා අපි ගමු මොහොතකට ජනාධිපතිවරණ තාම තියෙන නිසා තාම අලුත් ව්‍යවස්ථාවක් ගෙනාවු නැති නිසා අපි ජනාධිපතිවරණ තියනවා කියලා හිතමු එන ජාතික වශයෙන් තියෙන ඡන්ද හතරම මේ ළඟ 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 එන්න નિયમિતයි ළඟ ළඟ එන්න નિયમિતයි එන ඡන්ද තොගයක් කට උඩ තියාගෙන ඡන්ද තොගයක් කට උඩ තියාගෙන ආණ්ඩුව ලෑස්ති වෙනවනම් ආණ්ඩුව ලෑස්ති වෙනවනම් මේ රටේ ජනතාවගේ දේපල මේ රටේ ජනතාවගේ ආර්ථික සම්පත් කොල්ල කන්න ඒ වගේ මේවා විකුණලා ඒවෙන් යැපෙන්න ආණ්ඩුවට සිද්ධ වෙනවා දෙපාරක් නෙමෙයි තුන් හතර පාරක් කල්පනා කරලා බලන්න අපි රනිල් වික්‍රමසිංහ මහත්තයාට කියනවා කල්පනා කරලා බලන්න ඡන්ද හතරම එනවා මේ අවුරුදු දෙකමාර ඇතුලේ ඡන්ද කරන්න ඕනද කියලා අපි අහනවා ආණ්ඩුවෙන් දැනට ඡන්ද නැහැ ඡන්ද සිද්ධිය මකුල්ලා තියෙන අපි කවුරුත් දන්නවා ඡන්ද සිද්ධිය මකුල්ලා තියෙන එහෙනම් ඡන්ද කට උඩ තියාගෙන තමන්ගේ ශක්තිමත් කාලයත් ඉවර කරගෙන ඉවර කරගෙන අද මේ ආණ්ඩුව එන මොහොතේ තිබුණු ජනමතය උන්න තිබුණු වාසිදායක ජනමතය අද ඉවරයි අද ඉවරයි ඒ සියල්ලම තියාගෙන අපි කල්පනා කරලා බැලුවොත් ජනතාව මර්ධනය කරගෙන ඉදිරියට ගිහිල්ලා මේ දේවල් විසඳ ගන්න නම් ආණ්ඩුව සූදානම් වෙන්නේ අපි කියනවා ආණ්ඩුවට ඒක ඇත්තර හොඳ නැහැ ආණ්ඩුවට ඒක ඇත්තර හොඳ නැහැ මොකද ප්‍රධාන ඡන්ද හතරක් මේ අවුරුදු දෙකමාර ඇතුලේ තියෙනවා එනිසා අපිට වගකීමක් තියෙනවා අපි ආරක්ෂා කරගෙන තියෙනවා මේ රටේ ජාතික සම්පත්තික යම් පමණකට රැකගෙන තියෙනවා ඉඩන්ටික බේරගෙන තියෙනවා අද නැගෙන වරාය නැගෙනහිර ජටිය බේරගෙන තියෙනවා හම්බන්තොට වරාය තාම තියෙනවා තෙල් ටැංකි සංකීර්ණය තාම තියෙනවා බිබිල්ලේ බදුලේ බදුල්ලේ ඊළඟට අම්පාරේ පදිය තලාපැත්තේ මේ දිස්ත්‍රික්කවල ඉදන්ටික කොල්ල කණ්ඩ හැදුවත් තාම රැකගෙන තියෙනවා එනිසා අපි මේ ඉදිරි කාලය තුල ආණ්ඩුවේ දුර්වලතාවයන් තේරුම් අරගෙන ඒ දුර්වලතාවයන් හමුවේ මර්ධනකාරී පාරාල් වලට ආණ්ඩුව කුමන්ත්‍රණකාරීව යන්න ඉඩ තියෙනවා කියන එකත් සැලකිල්ලට අරගෙන ඡන්ද හතරක් මේ අවුරුදු දෙකමාර ඇතුළත එන්න නියමිතව තියෙනවා කියන එකත් සැලකිල්ලට අරගෙන මේ ආණ්ඩුවට ගෙදර යන්න සලස්සන ජාතික වැඩසටහනක් ඉස්සරහට ගන්න ඕන අපි අපේ රටේ රට රැක ගන්න සම්පත් රැක ගන්න මෙතෙක් කරපු උද්ඝෝෂණය දවන්ත ආකාරයකින් ඉදිරියට ගැනීම අවශ්‍ය වෙලා තියෙනවා ඒ සඳහා පෙළ ගැහෙන්න කියලා සියලුම සහෝදර සහෝදරයන්ට සියලුම වෘත්තීය සමිති වලට සියලුම ගොවි සංවිධාන වලට සියලුම බහුජන සංවිධාන වලට ආරාධනා කරමින් ඒ සඳහා දවන්ත අරගලයකට දවන්ත සටනකට සූදානම් වෙන්න කියලා පොදු ජනතාවට ආයාචනා කරමින් මේ රැස්වීමේ මගේ කතාව අවසන් කරනවා සියලු දෙනාට ජය වේවා ජනතා විමුක්ති පෙරමුණට ජය වේවා පොදු ජන අරගලයට ජය වේවා බොහොම ස්තුතියි